PC Booster LK channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි කරන්න යන්නේ වීඩියෝ එඩිටිං වලට සෙට් වෙන PC build එකක්. වීඩියෝ එඩිටිං කිව්වම HD 4K වලින් වීඩියෝ එඩිට් කරන්න පුළුවන් PC build එකක්. Adobe Premiere Pro, After Effects, DaVinci Resolve, Filmora වගේ තියෙන softwares හොඳට ස්මූත් එකේ ප්ලේ කරගන්න පුළුවන් එඩිට් කරගන්න පුළුවන් PC build එකක් තමයි කරන්න යන්නේ. අපි ටයිම් ලයින් එකට වීඩියෝ එඩිටින් එක දානකොට ස්මූත් එකට ප්ලේ වෙන විදිහට ඒ වගේම එඩිටින් වැඩ කරගන්න පුළුවන් වෙන විදිහට වීඩියෝ එඩිටින් කරගන්න පුළුවන් විදිහේ PC build එකක් තමයි අද කරන්න යන්නේ. අද අපි බලමු අපි තෝරගන්න PC build එකේ තෝරගන්න parts මොනවාද කියලා. අද අපි PC build එක කරන්න යන්නේ MD Computers LK website එකේ. අපි දැන් පළවෙනිට තෝරගමු processor එක. processor එක අපි තෝරගන්නේ AMD Ryzen 7 5700X processor එක. මේ processor එකේ cores 8ක් thread 16ක් තියෙනවා. ඒ වගේම boost clock එක තමයි 4.6 GHz වෙනකන් තියෙනවා. base clock එක තමයි 3.4 GHz base clock එකක් තියෙනවා. ඒ වගේම TDP එක තමයි 65 watt. මේ processor X570, X470, X370, B550, B450, B350, A520 කියන motherboard list එකේම support කරනවා. ඒ වගේම මේකේ CPU socket එක තමයි AM4 socket එක. ඇත්තටම මේ processor-එන් ලොකු වැඩක් ගන්න පුළුවන්. මොකද cost ප්‍රමාණයත් වැඩි හින්දා. ඒ වගේම After Effects එක effect දානකොට transmission දානකොට smooth එකේ play කරගන්න පුළුවන්. ඒ වගේම S processor එකක් හින්දා හොඳ performance එකක් ලබා ගන්න පුළුවන්. මේ processor එකේ රුපියල් 67000ක් වෙනවා. අපි දැන් processor එක තෝරගන්නවා. Ryzen 7 5700X processor එක. හරි, දැන් අපි motherboard එක තෝරගමු. motherboard එක තෝරගන්නකොට නම් ලොකු motherboard එකක් දාන්න ඕනේ නැහැ. ටිකක් RAM slot 4ක් තියෙන motherboard එකක් දාගත්තා නම් ඇති. අපි gigabyte motherboard එකක් තෝරගන්නේ. Gigabyte B550M K processor එක තමයි motherboard එක තමයි තෝරගන්නේ. මේකේ DDR4 RAM තමයි දාන්න පුළුවන්. ඒ වගේම RAM slot 4ක් තියෙනවා. අපි මේ motherboard එක දැන් රුපියල් 37000ක් වෙන්නේ. අපි දැන් motherboard එක තෝරගමු. දැන් අපි RAM තෝරගමු. brand new RAM තමයි තෝරගන්නේ. අපි අද හැම parts එකක්ම brand new තමයි දාන්නේ. Corsair
16GB RAM දෙකක් දාගන්නවා. දැන් රුපියල් 14,000ක් වෙනවා RAM එක RAM එකක් 16GB. අපි RAM දෙකක් දාගන්නවා. මේකේ හොඳ heat sink එකකුත් තියෙනවා. අපි මේ RAM එක ඇත්තටම ගොඩක් හොඳයි. 3002 MHz ප්‍රමාණයක් තියෙනවා වේගයක්. අපි ඒ RAM එක තෝරගත්තා. දැන් 14,000ක් වෙන්නේ. දැන් අපි storage තෝරගමු. ඒකත් brand new. storage විදියට Atlink S70 Lite 512GB NVMe SSD එකක් තෝරගන්නවා. අපි Windows දාන්නේ මේකේ. ඒ වගේම අපේ operating system එක වේගෙන් වැඩ කරන්න ඕන නම් NVMe SSD එකක් තියෙන එක ඉතා වැදගත් වෙනවා. මේ NVMe SSD එක රුපියල් 13,500ක් වෙන්නේ. අපි දැන් ඒක තෝරගමු. අපි ඊගාවට hard disk එකක් තෝරගන්නවා. අපේ editing වැඩ කරනකොට අපි save කරගන්න video files එහෙම save කරගන්නේ අපේ hard disk එකේ. අපි 2TB hard disk එකක් තෝරගන්නේ Seagate hard disk එකක්. මේ hard disk එක රුපියල් 21,000ක් වෙනවා. අපි දැන් hard disk එක තෝරගන්නවා. අපි දැන් cooler එක තෝරගමු. අපි Game Dias Aura GL 360 RGB liquid cooler එක තෝරගන්නවා. මේක තමයි Game Dias liquid cooler එක. රුපියල් 22,000ක් වෙන්නේ. අපි දැන් ඒක තෝරගන්නවා. අපි දැන් power supply එක තෝරගමු. power supply එක Antec Anthem D650 650 watt power supply එකක් තෝරගන්න. 80 plus power supply එකක්. අපි මේ power supply එක තමයි තෝරගන්නේ. අපේ graphic card එකටත් performance එක වැඩියෙන් තියාගන්න පුළුවන් 650 watt power supply එකක් තෝරගන්න එකෙන් මේ power supply එක රුපියල් 19,500ක් වෙන්නේ. අපි දැන් ඒක තෝරගත්තා. අපි දැන් casing එකක් තෝරගමු. casing එක තෝරගද්දී හොඳ ඉඩ තියෙන casing එකක් තමයි තෝරගන්න ඕනි. අපි Golden Field 360 plus casing එක තෝරගන්නවා. ඒකේ හොඳ ඉඩක් තියෙනවා. ඒ වගේම ෆෑන් තව ෆිට කරන්නත් පුළුවන්.
රුපියල් 15000ක් වෙන්නේ. අපි දැන් ඒක තෝරගන්නවා. අපි දැන් මෙයින් පාර්ට් එක වෙන ග්‍රැෆික් කාඩ් එක තෝරගන්නවා. ග්‍රැෆික් කාඩ් එක තෝරගද්දී අපි එඩිටින් කරද්දී හොඳ රෙන්ඩරින් පර්ෆෝමන්ස් එකක් ගන්න ඕන නම් අපි මුලින්ම බලන්න ඕනි CPU එක හොඳ CPU එකක් වෙන්න ඕනි. කෝස්ට් වැඩියෙන් තියෙන්න ඕනි. ඒ වගේම 4K එඩිටින් කරද්දී අපි රෙන්ඩරින් පර්ෆෝමන්ස් එක වැඩියෙන් ගන්න ඕන නම් හොඳ ග්‍රැෆික් කාඩ් එකක් තෝරගන්න ඕනි. අපි තෝරගමු දැන් ග්‍රැෆික් කාඩ් එක. අපි MSI RTS 3060 Ti කාඩ් එකක් තෝරගන්නවා. මේක ගේමින් X කාඩ් එකක්. ගේමින් X එක නම් හොඳ සුපිරි කාඩ් එකක්. ඇත්තටම එඩිටින් කරන්න ගේමින් වලටත් හොඳයි. මේක ඇත්තටම 46 RTS 4060 එකට වැඩිය හොඳ පර්ෆෝමන්ස් එකක් දෙනවා. FPS 10ක 20ක වගේ පරතරයක් තියෙනවා එක එක ගේම්ස් වල. ඒ වගේම එඩිටින් කරද්දිත් RTS 4060 එකට වැඩිය හොඳට පර්ෆෝමන්ස් කරනවා 3060 Ti එක. අපි දැන් ග්‍රැෆික් කාඩ් එක තෝරගමු. 3 years warranty හම්බෙනවා. ග්‍රැෆික් කාඩ් එක 1,39,000ක් වෙන්නේ. අපි ග්‍රැෆික් කාඩ් එක තෝරගත්තා. ඔව් දැන් අපි ඔක්කොම පාර්ට්ස් ටික තෝරගෙන ඉවරයි. අපි දැන් ඒවා එක එක බලමු මොනවද තෝරගත්තේ කියලා. AMD Ryzen 7 5700X CPU එක තෝරගත්තා. කෝස් 8යි thread 16ක් තියෙනවා. මේක රුපියල් 67000ක් වෙන්නේ. Gigabyte B550MK මදර්බෝඩ් එක තෝරගත්තා. රුපියල් 37500ක් වෙන්නේ. Corsair RAM 16GB RAM kit දෙකක් තෝරගත්තා. රුපියල් එක RAM එකක් රුපියල් 14000යි. RAM දෙකටම රුපියල් 28000ක් ගියේ. Adlink S70 Lite 512GB NVMe SSD එකක් තෝරගත්තා. රුපියල් 13500ක් ගියේ. 2TB Seagate hard disk එකක් තෝරගත්තා. රුපියල් 21500ක් ගියේ. Game Gears Aura GL 360 RGB CPU liquid cooler එකක් තෝරගත්තා. රුපියල් 22000ක් ගියේ. Antec Atom B650 watt power supply එකක් තෝරගත්තා. රුපියල් 19500ක් ගියේ. Golden Field 360 plus casing එකක් තෝරගත්තා. රුපියල් 15000ක් ගියේ. MSI RTS 3060 Ti Gaming X graphic card එකක් තෝරගත්තා 8GB රුපියල් 1,39,000ක් ගියේ. ඔක්කොටම කොස්ට් එක ගියා රුපියල් 3,63,000ක් 3,65,000කට වගේ බිල්ඩ් එකක් කරනවා නම් මේක තමයි සුපිරි බිල්ඩ් එක. ඕගොල්ලන් බිල්ඩ් එකක් වීඩියෝ එඩිටින් වලට බිල්ඩ් එකක් කරනවා නම් මේ වගේ බිල්ඩ් එකක් කරන්න. ඇත්තටම වීඩියෝ එඩිටින් වලට After Effects Blender වගේ software වැඩ කරන්නත් හොඳ PC build එකක්. After Effects Premiere Pro DaVinci Resolve වැඩ කරන්න හොඳ PC build එකක්. එතකොට editing timeline එක එහෙම හොඳට performance කරනවා. මේ build එක කරන්න කියලා මම recommended කරනවා. video editing වලට කරනවා නම් Photoshop වලටත් හොඳයි.
අදට අපි සමුගන්නවා PC Booster LK channel එකේ දිගටම රැඳිලා ඉන්න අපි මේ වගේ different topics ගේන්න බලනවා. ඒ වගේම PC builds, gaming performance මේ එක software CPU අපි compare කරලා ඒ වගේ videos උත් ගේනවා. එක graphic card compare කරලා ඒ වගේ videos උත් ඉදිරියට ගේනවා. දිගටම PC Booster LK channel එකට රැඳිලා ඉන්න. subscribe කරන්න, comment කරන්න, share කරන්න.